අද තෝරා ට්‍රෙන්ඩ් රිමයින්ඩර් එකේ තවත් අලුත් වීඩියෝ එකකට සාදරයෙන් පිළිගන්නවා. එහෙනම් තාම ට්‍රෙන්ඩ් රිපෝට් සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙන්න. එහෙනම් අද අපි කතා කරන්න ඇවිල්ලා තියෙන්නේ මියුසික් ප්‍රොඩියුස් කරන්න කාට හරි කැමති නම් නැත්නම් මියුසික් එකක් තමන්ගේම කියලා ට්‍රැක් එකක් හදාගන්න Android application එකක් ගැනයි. ඔයගොල්ලෝ කවුරුත් දන්නේ නැති කාටත් ඇති හිණයක්. ඒ කියන්නේ මේ වීඩියෝ එක බලන්න ඔයාටත් ඇති හිණයක් මියුසික් ප්‍රොඩියුසර් කෙනෙක් වෙන්න. ඒත් ඔයාට මේ වෙනකොට ඒ රිසෝසස් නැති වෙන්න පුළුවන්. ඒ කියන්නේ මියුසික් ප්‍රොඩියුසර් කෙනෙක් වෙන්න නම් ගොඩක් හොඳ ඒ කියන්නේ සිස්ටම් එකක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ ගොඩක් ඉන්ස්ට්‍රුමන්ට්ස් ඕනේ. ඒකට ගොඩක් ඔයගන්ට එක්ස්පෙන්ස් ගොඩක් තියෙනවා. ඒක හින්දා ඔයගන්ට ඒව තාම නැති හින්දා මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඔයගන්ට සරලව ඔයගන්ටම කියලා ට්‍රැක් එකක් හදලා ඕන ඔයගන්ට අප්ලෝඩ් කරන්න උනත් හැකියාව තියෙනවා. කිසිම ඔයගන්ට කොපිරයිට් එකක් වදින්නේ නැහැ. මොකද ඔයගලගේ ට්‍රැක් එකක් ඔයා තමයි මේක ප්‍රොඩියුස් කරේ එන්නේ ඒක හින්දා. ඒක හින්දා මෙන්න මේ ඇප්ලිකේෂන් එක පාසු කරගෙන ඔයගලන්ට ඕගොල්ලන්ගෙම කියලා මියුසික් ට්‍රැක් එකක් හදලා සේව් කරලා ඒකට වොයිස් ඕවර් එකක් දාලා ඕනනම් ඔයාගේම කියලා සින්දුවකුත් ප්‍රොඩියුස් කිරීමේ හැකියාව තියෙනවා. එහෙනම් මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. එතකොට ඔයගලන්ට මෙන්න මේ ඇප්ලිකේෂන් එක ගැන හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන්. අතන මේ කියනවනේ මේක ෆ්‍රී ඇප්ලිකේෂන් එකක්. ඒත් එක්කම ඔයගලන්ට මතක ඇති මං කලින් වීඩියෝ එක අපේ Instagram free followers ගන්න වීඩියෝ එකේ කිව්වා මම අපේ subscribersලා 100 පව් කරපු හින්දා ඔයගලන්ට shout out දෙනවා කියලා. එහෙනම් අපි මේ වීඩියෝ එකේ කලින් වීඩියෝ එකට කමෙන්ට් කරලා තිබ්බා අපිට දෙන්න කියන්නේ 3 දෙනෙක් විතර කමෙන්ට් කරලා තිබ්බා. ඒක හින්දා මෙන්න මේ වීඩියෝ එකෙන් අපි දෙන්නෙක්ට shout outs දෙනවා. එහෙනම් අපි දැන් shout out session එකට යමු. අපිට කමෙන්ට් කරලා තියවා මේ RGI Cube කියන අතරම කියනවනේ එයාගේ channel එකේ තියෙන්නේ Rubik's Cube කොහොමද solve කරන්නේ ඒත් එකම tech videos උත් තියෙනවා. එහෙනම් දැන්ම මෙයාට subscribe කරන්න. හරි එහෙනම් දැන් අපි ඇවිල්ලා තියෙන්නේ අපේ වීඩියෝ එකට. ඒ කියන්නේ කොහොමද මොකද්ද මේ ඇප්ලිකේෂන් එක කියලා බලන්න. ඔයගොල්ලන් Play Store එකට යන්න මුලින්ම. Play Store එකකින් search කරන්න JAMBL කියලා. JAML කියලා තියෙන්නේ. ඒ කියන්නේ beat maker එකක්. DJ Music Creator කියලා තියෙනවා. ඒක මම දැන්ටම download කරන් තින්නේ. ඒක අතට කියන MB 30 ගානක් තමයි වෙන්නේ. අපි හරියටම බලමු. ඔයගොල්ලන්ට මෙන්න මේ යට ඒගොල්ලන්ගේ මොනවද ෆීඩ්බැක් කියලා තියෙනවා ඩවුන්ලෝඩ් කරපු අයගේ. ඒත් එක්කම මේක MB 35ක් වගේ සුළු MB ප්‍රමාණයක් තමයි වෙන්නේ. එහෙනම් දැන් මම මේක ඩවුන්ලෝඩ් කරගෙන තියෙනවා. ඔයාලට මේක දැන් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් Play Store එකෙන්. එහෙනම් අපි දැන් ගිහිල්ලා මේ ඇප්ලිකේෂන් එක ඕපන් කරමු. ඕපන් කරුවා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එන්නේ. ඒත් එක්කම ඒගොල්ලෝ කියනවා අපිට use headphones කියලා. මොකද මේකේ උපරිම quality එක ගන්න හොඳ experience එකක් ගන්න ඕන ඔයාලට headphones දාගෙන ඒ කියන්නේ ඕනම ham free එකක් වුණත් ගහගෙන ඔයගලන්ට මේකේ full experience එකක් ගන්න පුළුවන්. අතන කියනවා මේකේ මෙතන ගියාම තියෙන all කියලා එකේ ගොඩක් ඒවා premium. ඒ කියන්නේ සමහර ඒවා ඔයගලන්ට ලබා ගන්න පුළුවන් වීඩියෝ එකක් බලලා වගේ unlock කරගන්න පුළුවන්. නැත්නම් ඔයගලන් credit card payment එකක් ගන්න පුළුවන්. ඒත් එක්කම දැන්ට මම මේක කිසිම දෙයක් කරන්නේ නැහැ credit card payment කරලා. දැන්ට මම factory කියන එක unlock කරගත්තේ. ඒකත් unlock කරගත්තේ වීඩියෝ එකක් බලුවාම ඒක unlock කරලා ඒවා ගොඩක් ඒවා තව තියෙනවා. එහෙනම් අපි දැන් බලමු මෙන්න මේ කොහොමද වැඩේ වෙන්නේ කියලා. ෆැක්ටරි කියන එකේ දැන් ඔයගලන්ට පේනවා ඇති බෙදර ඩොට්ස් ටිකක් තියෙනවා ඔයගලන්ට පේන විදිහට. අතට පේනනේ නේවෙන් තමයි ඔයගොල්ලෝ කියන්නේ ඒව නේව ටච් කරාම තමයි ඔයගලන්ට යම් කිසි සවුන්ඩ් එකක් එන්නේ. ඔයගලන්ට මම ඒක ට්‍රයිල් එකක් පෙන්නන්න. ඒකල එක රිපීට් කරනවා. දැන් මම මේ බලන්නේ මුලින්ම අපි ඉන්පුට් එක දෙන්නවා. ඊට පස්සේ ඒගොල්ලෝ ඒක රිපීට් කරනවා. ඊට පස්සේ අපිට ඒකට රයිම් වෙන එක හදාපුවා. ඊට පස්සේ බේස් වලට මේ පොඩ්ඩක් ඒගොල්ලෝ කියනවා රයිම් කරගන්න පොඩ්ඩක් මේ පුරුදු වෙන්න නැත්නම් කියනවා. මොකද පළවෙනි පාරම ඔයාලා රයිම් කරගන්න බෑ. මොකද මේකෙන් සවුන්ඩ්ස් එක හරියට ස්ටඩි කරලා නැහැ. ඒක කියන්නේ ස්ටඩි කරන්න ඕන. ඔයගොල්ලෝ මේ ඇප්ලිකේෂන් එක පාවිච්චි කරද්දිම ඔටෝමැටිකලි ඔයගොල්ලන්ට ඒක පුරුදු වෙනවා. අපි කෝඩ් වලට ගියාම දැන් මෙන්න ඔයාලට වාහයි කියන්නේ ඔය මෙන්න මෙතන යූස් කරන්න පුළුවන් මේ ඩස්ට්බින් කියන එකේ වගේ එකක් තියෙනවා. රිසයිකල් බින් එකක් වගේ දෙයක්. රිසයිකල් නෑ ඒක නිකන් normal බින් එකක්. එන්න එතන ඔයාලට ඔයගොල්ලන්ගේ දීලා තියෙන ඉන්පුට්ස් ටික ඩිලීට් කරන්න පුළුවන්. ඊට පස්සේ ආයෙත් ඔයගොල්ලන්ට මුලින් ඉඳන් කියන්නේ ඔයගොල්ලන්ට අලුත් මේකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒත් එක්කම ඔයාලට මේක රෙකෝඩ් කරන්න පුළුවන්. මේ රෙකෝඩ් කියන බටන් එකක් තියෙන උඩ ඔයගොල්ලන්ට පේනවා. ඒතර අතු පාට බෝලයක් තියෙනවා රෙකෝඩ් කියලා. එන්න එකෙන් ඔයගොල්ලන්ට ඔයගොල්ලෝ හදපු ට්‍රැක් එක අතන කියනවා රෙකෝඩ් කරන්න පුළුවන්. හරි අපි පොඩ්ඩක් බලමු තව එකක් try කරලා.
විදිහකට ඔයගලන්ට කැමති ගම මේක ඔයගලන්ට යූස් කරන්න පුළුවන්. ඒත් ඒක ඔයාලට රෙකෝඩ් කරන්න පුළුවන්. එහෙනම් අපි දැන් එහෙනම් ඔයගලන්ට එන්නේ එක පොඩ්ඩක් හොඳට ස්ටඩි කරලා ඒක පොඩ්ඩක් පාවිච්චි කරලා මේ ඇප්ලිකේෂන් ඔයගලන්ට හොඳ ට්‍රැක් එකක් හදාගන්න පුළුවන්. ඒත් එක්කම ඔයගලන්ට කියන්න ඕනේ අපේ කලින් ඔයගොල්ලෝ දැක්ක අපි shout out එකක් දුන්නා එක්කෙනෙක්ට. එන්නේ වගේ shout out ඕන මෙන්න මේ වීඩියෝ එකට ඔයගොල්ලෝ කමෙන්ට් කරන ඔයගලන්ට channel එකක් තියෙනවනේ අපිව subscribe කරලා තමයි ඔයගොල්ලෝ කමෙන්ට් කරන්න ඕනේ. ඒ shout out ගැන තව දෙයක් දැනගන්න ඕන ඔයගොල්ලෝ කලින් වීඩියෝ එක බලන්න. එහෙනම් දැම්ම trending page subscribe කරන්න. මේ වීඩියෝ එක share කරන්න.